කොහොමද හැමෝටම මම දැන් ටික දවසක ඉඳන් මයික්‍රෝ සර්විසස් ගැන ආටිකල්ස් කීපයක් කියව හිටියේ. ඕව ටික කියවද්දි මට හරි ඉන්ටරෙස්ටිං කාරණා ටිකක් හම්බුණා. අන්න ඒ කාරණා ටික කියන්න තමයි අද මේ වීඩියෝ එක මම ගේන්නේ. අපි මයික්‍රෝ සර්විසස් යූස් කරන්න ඕනේ ඇයි? නැත්නම් මයික්‍රෝ සර්විස් යූස් නොකරන්න ඕනේ ඇයි විශේෂයෙන්ම? අන්න ඒ ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරද්දි යුනිවර්සිටි එකේ හරි වේවා නැත්නම් කම්පැනි හරි වේවා මොකක් හරි කරද්දි අපේ ඔළුවට නිතරම යනවා හොඳම විදියට කරන්න ඕනේ. ගොඩක් ඕක යුනිවර්සිටි ළමයින්ට තියෙනවා විශේෂයෙන් මට තිබ්බා. කියන්නේ අපි මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරද්දී මොනොලිත් කිව්වට පස්සේ අපි ඔළුවට එන්නේ හරියම නිකන් අර පරණ නැත්නම් වැඩක් නැති එකක් විදියට. ඒත් මම මේ ආටිකල්ස් ටික කියවගෙන ඉද්දි මට තේරුණා අන්තිමට ඇත්තම ප්‍රශ්නේ ඒක නෙමෙයි. අපි ඕව ඉන්ජිනියර් කරන වැඩි වෙලාවකට මට ඔන්න ඔය ටික හිතුණා. ඕවත් එක්කම එක ආගුමන්ට් එකක් තියෙනවා. මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ගොඩක් ප්‍රසිද්ධ කට්ටිය කරන එක තමයි මොනොලිත් ෆස්ට් කියන ආගුමන්ට් එක. අද අපි ඒ ආගුමන්ට් එක හරියටම කතා කරමු. මොකද්ද මේකද කියන්නේ? අපිට මේකෙන් ගන්න තියෙන මොනවද කියලා. හරි. අපි මුලින්ම බලමු අපිට මයික්‍රෝ සර්විසස් එකක් කරේ මොනොලිත් එකක් කරේ යන්න ඕනේ ඇයි කියලා. උදාහරණයක් විදිහට Netflix නැත්නම් Uber වගේ ලොකු කම්පැනිස් මහා පරිමාණයේ රන් වෙන කම්පැනිස් වල මයික්‍රෝ සර්විසස් තියෙනවා. ඒක හරි. ඒත් මම කතා කරලා තියෙනවා ආකිටෙක්ස්ලත් එක්ක. එයාලා අහන්නේ මයික්‍රෝ සර්විස් එකට යනකොට අපිට මේක මොනොලිත් එකෙන් කරන්න බැරි හේතුව මොකක්ද කියලා. ඊපස්සේ මට ඕක මුල් කාලේ හරි ප්‍රශ්නයක්. දැන් ওই වගේම තව එකක් වුණා. මම කලින් ඇහුවා අපිට NoSQL database එකක් use කරන උදාහරණයක් විදිහට මම DynamoDB use කරන එක ප්‍රොජෙක්ට් එක. එතනදී මගෙන් ඇහුවා ඇයි ඔයා NoSQL database එකක් use කරන්නේ SQL නොයා. එතකොට මට එතනදී දෙන්න ආන්සර් එකක් තිබ්බේ නෑ. ඇත්තටම කිව්වොත් නිකන් අර ට්‍රෙන්ඩ් එක වගේ තමයි කරන්න ගියේ. ඔතනදී හරියටම කිව්වොත් අර ආකිටෙක් මයින්ඩ්සෙට් එකේදී යාලා බලන්නේ ට්‍රේඩ් ඔෆ්ස්. නැත්තම් යාලා බලනවා ඇයි මේක අපි යූස් කරන්න ඕනේ මේකට වඩා. දැන් එතන තමයි ඔය ආකිටෙක්ස්ලා මේ විදියට මයික්‍රෝ සර්විසස් එකක් යූස් කරන්න ඕනේ ඇයි මොනොලිත් එකකට යන්න කලින්. ඔතකොට නිතර මොනොලිත් එක තමයි ඒගොල්ලෝ මූලික කරගන්නේ. මෙතනදී මොනොලිත් එකකට යන්නේ අපිට තියෙන කම්ප්ලෙක්සිටි අඩු වෙන්න. හැබැයි අපිට දිගටම මොනොලිත් එකක් තියාගෙන ඉන්න බෑ. මොකද සර්විසස් ගන්න වැඩි වෙද්දී බිස්නස් ලොජික් කම්ප්ලෙක්ස් වෙද්දී අපිට ඒක මයික්‍රෝ සර්විසස් වලට කඩා ගන්න වෙනවා. හැබැයි එතනදී වෙන ලොකුම ප්‍රශ්න තමයි නෙට්වර්ක් ලේටන්සි එකක් ඇඩ් වෙනවා. ඒ වගේම ඒ සර්විසස් අතර කමියුනිකේට් කරන්න වෙනම කම්ප්ලෙක්සිටි එකක් ඕනේ. ඊපස්සේ ඒක ඩෙවලොප් කරන්න ඕනේ. ඊපස්සේ ඒව ඩිප්ලොයි කරන්න CI/CD පයිප්ලයින් හැන්ඩල් කරගන්න ඕනේ ඩිප්ලොයිමන්ට්ස් වලදී. ඊපස්සේ ඒකකින් එක ආපහු ටෙස්ට් කරන්න ඕනේ. ඊපස්සේ බගයක් ෆික්ස් කරනකොට ආපහු වෙනම ට්‍රේස් කරලා බලලා වෙනම සර්විසස් වල ෆික්ස් කරන්න ඕනේ. ඒක වෙනම කම්ප්ලෙක්ස් වැඩක්. දැන් මම ගොඩක් කාලේ ප්‍රොජෙක්ට් කරද්දී යුනිවර්සිටි ලෙවල් එකේදී මට මුල් කාලේ හිතුනේ අපි මයික්‍රෝ සර්විස් යූස් කරද්දී දැන් නෙට්වර්ක් ලේටන්සි එක අපිට එච්චර අදාළුන්නේ නැහැ. මොකද අපිට ඕක දැනෙන්නේ නැහැ. ඒත් ඇත්තටම ඉන්ටර්නෙට් එක ඇතුළේ වුණත් සර්විසස් දෙකක් කෝල් වෙද්දී ඒකත් නෙට්වර්ක් ලේටන්සි එකක් විදිහට තමයි එකතු වෙන්නේ. මොකද සර්විසස් දෙකක් කෝල් වෙනකොට ඒ දෙකත් ලේටන්සි එකක් ඇඩ් වෙනවනේ. ඒත් මොනොලිත් එකකදී මේක කෝල් වෙන්නේ මෙමරි එක ඇතුළේ. එතකොට ඒක නැනෝ සෙකන්ඩ් ගාණක් කියලා කිව්වොත් අර සර්විසස් දෙකක් මයික්‍රෝ සර්විසස් එක කෝල් වෙනකොට ඒක මිලි සෙකන්ඩ් ගාණක් වෙන්න පුළුවන්. එතකොට ඒ දෙක අතරත් ලේටන්සි එක වෙනස් නිසා ඕක ඇත්තට මහා පරිමාණයෙන් මිලියන්ස් ඔෆ් යූසර්ස්ලට ඕක ස්කේල් වෙද්දී ඇත්තට මේක ඉෂුව එකක් වෙන්න පුළුවන්. ඔයාලා අහලා ඇති මාටින් ෆවුලර් කියලා ප්‍රසිද්ධ author කෙනෙක් ඉන්නවා. එයා ගොඩ ආටිකල්ස් ලියලා තියෙනවා, පොත් ලියලා තියෙනවා. එයා ලියපු ආටිකල් එක කියලා තියෙනවා මයික්‍රෝ සර්විසස් ප්‍රීමියම් කියලා. මොකද්ද මේක කියන්නේ? අපි යම්කිසි මට්ටමකට මොකක් හරි සර්විස් එකක් කම්ප්ලෙක්ස් වෙනකන් ගියන් පස්සේ තමයි අපිට මයික්‍රෝ සර්විස් එකෙන් ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනේ. නැත්නම් වැලියු එක ගන්න පුළුවන්. ඊට මෙහා ඒ කියන්නේ කම්ප්ලෙක්ස් අඩු නම් ඇත්තටම අපිට ඒකේ හොඳ ප්‍රයෝජනයක් ගන්න අමාරුයි. ඒ කියන්නේ return of ROI එක අඩුයි එතනදී. ROI කියන්නේ return of investment. හරි. දැන් ඔයාලා හිතනවා ඇති දැන් මම කියනවා මයික්‍රෝ සර්විසස් යූස් කරන්න එපාලු මොනොලිත් හොඳයිලු. දැන් ඔයාලා හිතනවා ඇති දැන් මම මයික්‍රෝ සර්විසස් යූස් කරන්න එපා කියනවද? නෑ එහෙම නෙමෙයි. මයික්‍රෝ සර්විසස් යූස් කරන්න ඕනේ ඒ කේස් එක අනුව. බට් මට තව ඔය වගේ ආටිකල්ස් කියවගෙන නැද්දි තව මට හොඳ අප්‍රෝච් එකක් හම්බුණා මොඩියුලර් මොනොලිත් කියන වර්ගය. මෙතනදි වෙන්නේ අපි මයික්‍රෝ සර්විස් එකක් විදිහට මේක ලියන්නේ නැති වුණාට මේක ලියන්නේ මොනොලිත් එකක් විදිහට. ඒ කියන්නේ same code base එක මොනොලිත් එකක් විදිහටම ලියනවා. ඒත් සර්විසස් කනෙක්ට් කරන්න අපිට ඉන්ටර්ෆේසස් ලියන්න පුළුවන්. මේක මොනොලිත් එකක් වුණාට සර්විසස් කෝල් කරන්නේ මයික්‍රෝ සර්විස් විදිහට. එතකොට පැටර්න් එක හොඳයි. මොනොලිත් එකක් විදිහට same deployment එක but අපිට complexity එක අඩු කරගෙන deployments ඒ වගේ දේවල් handle කරගන්න පුළුවන්. මෙතනදී අනිත් වාසිය අපි කවදා හරි අපේ project එක micro service විදිහට කවදා හරි කඩන්න ඕන වුණොත් අපි already ඒක monolith එකක් වුණාට අපි ලියලා තියෙන විදිය මොඩියුලර් වුණ නිසා
අපිට හරිම ලේසියෙන් ඉස්සරහට එක Microsoft Office එකට කඩා ගන්නත් ලේසි. ඔකට මම පොඩි සිම්පල් එක්ස්ප්ලේන් එකක් දුන්නොත් payment service එකකුයි user logic service එකකුයි තියෙනවා නම් ඒ service දෙකට එකිනෙකා අතර කතා කරන්න පුළුවන් interface එකකින් විතරයි. මෙතනදී monolith එකක තියෙන ලේසි බවත් අපිට හම්බෙනවා මේ වගේ දෙයක් කරන එකෙන්. ඒ වගේම මම කලින් කිව්වා වගේ Microsoft Office වලට ඉස්සරහට යද්දී අපිට කඩා ගන්නත් ලේසි. මට තවත් ආටිකල් කියවගෙන යද්දී හම්බුණු තව ඉන්ටරෙස්ටිං දෙයක් තමයි ගල්ස් ලෝ කියලා. ගල්ස් ලෝ එකෙන් කියන්නේ හැම කම්ප්ලෙක්ස් සිස්ටම් එකක්ම ඉවෝල්ව් වෙලා තියෙන හරිම සිම්පල් සිස්ටම් එකක. උදාහරණයක් විදියට Netflix, Uber වගේ කම්ප්ලෙක්ස් සිස්ටම්ස් නිතරම පටන් ගත්තේ කම්ප්ලෙක්ස් විදියට නෙමෙයි. ඒවා හරිම සරල විදියට පටන් අරගෙන පස්සේ තමයි එන විදියට කම්ප්ලෙක්ස් වෙලා තියෙන්නේ. ඔතකොට අපි පටන් ගන්නකොට මේක ඕනෝට වඩා කම්ප්ලෙක්ස් කරගත්තොත් සමහරකට කොස්ට් එක පැත්තෙන් ගොඩක් යන්න පුළුවන්. ඒ කියන්නේ කොස්ට් එක කිව්ව මම මෙතනදී මුදල් වලට ලොකු මුදලක් යන්න පුළුවන්. ඒ වගේම තව කොස්ට් එකක් එනවා අපිට නෙට්වර්ක් ලේටන්සි එක කලින් කිව්වා වගේ. ඒකත් අපිට වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම තව මේක ඩෙවලොප් කරන්න ඩෙවලොපර් කොස්ට් එකක් යනවානේ. දැන් Microsoft Office එක යූස් කරද්දී ඒකට වෙනම ඩෙවලොප් ස්ට්‍රීම් එකක් ඕන එක හැන්ඩල් කරගන්න. ඒ වගේ දේවල් වලට තව කොස්ට් එකක් යනවා. මෙන්න මේ ටික තමයි මම මේ ආටිකල්ස් ටික කියවන් යද්දි මට හම්බෙච්ච ඉන්ටරෙස්ටිං ටොපික්ස් ටික. දැන් මම හිතුවේ ඔයාලටත් ඒ ටික කිව්වට පස්සේ ඔයාලටත් මොකක් හරි අයිඩියා එකක් ගන්න මේකෙන් තියෙන්නේ නැති කියලා මම හිතනවා එහෙම වුණා කියලා. මේ වගේ මම කියවන ආටිකල්ස් නැත්නම් කියවන පොත් වලින් මම ගන්න අයිඩියාස් මේ channel එකේ මම share කරනවා. එතකොට ඔයාලට මොනවා හරි knowledge එකක් ගන්න පුළුවන් නම් මේක subscribe කරලා තියාගන්න වගේ යාළුවන්ටත් මේක හොඳයි හිතනවා යාළුවන්ට share කරන්න. මේ වගේම interesting තව topic එකකින් අපි ඉස්සරහටත් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.